තෙරුවන් සරණයි හැම දිනාටම හැම දිනාමත්ම අපි ඉතාමත්ම ගෞරවයෙන් අද දවසේදීත් සති බ්‍රහස්පතින්දා දිනයන්හි පවත්න සජීවී ධර්ම සාකච්ඡාවට පිළිගනු ලබනවා අද 2020 වර්ෂයේ අගෝස්තු මාසයේ 13 වන බ්‍රහස්පතින්දා ඉතින් අද දවසේත් අපගේ දේහු අනුකම්පාවෙන් අපගේ කල්යාණ මිත්‍ර පූජ්‍යපාද ජිනාලංකාර ස්වාමීන් වහන්සේ මේ දම්සභා මණ්ඩපයට වැඩම කර සිටිනවා. ඉතින් මේ රැස්ව සිටිනා සියලුම දෙනා වෙනුවෙන් ඔබ වහන්සේගේ පාද නමද ඉතාමත්ම ගෞරවයෙන් මෙම දම්සභා මණ්ඩපයට පිළිගනිමින් මම ඔබ වහන්සේට ආරාධනා කර සිටිනවා ස්වාමීන් වහන්සේ අපට මේ උතුම් වූ තථාගත දේශනාව අදත් පහදා දෙන්න අපේ ආමන්ත්‍රණය. සාදු සාදු සාදු. नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स तुम लोकाग्र वो भाग्यवत्तो अरहतो तथागत सम्मा संबुद्धुरजारन वहांसेत සියලුම කෙලසුන් කෙරෙන් දුර වුණා වූ නිකලස సంతානයක් ඇත්තා වූ සියලු කෙලස සතුරන්ගෙන් මිදුණු පිරිසුදු ප්‍රභාස්වර වූ సంతානයක් ඇත්තා වූ තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේට සංසාර චක්‍රයේ බැඳී තිබුණා වූ සියලුම කෙලස් අරයන් ප්‍රඥා සතෙන් සම්පූර්ණම විනාශ කොට සංසාරයෙන් ගැලවී ගියා වූ సంతානයක් ඇති තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේට එම නිසාම දෙවියන්ගේ මිනිස්යන්ගේ බ්‍රහ්මයන්ගේ පිරිසුදු වන්දනාවට ගෞරවයට ප්‍රණාමයට පූජාවන්ට සුදුසු ඒ නිසාම අරහං ගුණයෙන් සමන්නාගත වූ තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරයේ වේවා ඒ තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේ විසින් අවබෝධ කොටගත්තා වූ දේශනා කොට වදාළා වූ ප්‍රණීත වූ සුන්දර වූ නෛර්යානික ශ්‍රී සද්ධර්ම රත්නයේට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරයේ වේවා ඒ උතුම් වූ ප්‍රණීත වූ යහපත් වූ සුන්දර වූ ධර්ම මාර්ගයේ ගමන් කොට නිකල సంతානයන් ඇති කරගෙන නිර්වාණ ධාතුවෙන් නිවිසනසී සසර දුකින් මිදී කියා වූ ඒ අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝ රත්නයට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරයේ වේවා බුද්ධ රත්නයේ අනන්ත ගුණ බලයෙන් ධම්ම රත්නයේ අනන්ත ගුණ බලයෙන් සංඝ රත්නයේ අනන්ත ගුණ බලයෙන් තුනුරුවන් වන්දනා කිරීමේ කුසල චේතනාවන්ගේ ආනුභාව බලයෙන් මේ පින්වත් හැම දිනාම මේ මොහොත වෙනකොට උපදවාගෙන තිබෙනා වූ සියලුම කුසල ධර්මයන්ගේ ආනුභාව බලේ අදත් මේ පින්වත් හැම දිනාටම අපි මේ සුළු කාල වේලාවක් ඇතුළත පැයක් වගේ කාලයක් ඇතුළත අපි මේ පින්වතුන්ට දේශනා කරලා කියලා දෙන ධර්ම කාණ්ඩය ඊටමත් මොහොතින් තේරුම් අරගෙන ඒ හිතේ ධාරණය කරගෙන හිතේ ප්‍රගුණ කරගෙන එම ධර්ම මාර්ගයක් කොටගෙන සෑම දිනාටම උතුම් අමා මහ නිවෙනි සැනසින්ට ලැබේවා නිවන් අවබෝධයේ පිණස මේ උතුම් ධර්මයේ ඇසීම ප්‍රතිපදාවක් වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරමි. එසේ ප්‍රාර්ථනා කරමින් මම මේ පින් උතුම්ට අදත් නිවනට ධර්මාවබෝධයට හේතු වෙන කරුණු ටිකක් වර්තමානයේත් එක්කත් පොඩ්ඩක් කරුණු ටිකක් කලපලා කියලා දෙන්න අපේක්ෂා කරනවා. ඉතින් හැම කෙනාම මේ කියන ධර්මය අවුරුදු 2500කට කලින් බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය සමයේ සිදුවෙච්ච දේවල් ඒ කාලේ හිටපු ස්වාමීන් වහන්සේලාට දේශනා කරපු දේවල් අදට මේවා ඉතිහාස කතා මාත්‍රයේ පමණක් තියෙන දේවල් හැටියට සලකන්නේ නැතුව
බුද්ධ ශ්‍රාවකයෝ එහෙම හිතන්නේ නැහැ. ඒ විදිහට හිතන්නේ නැතුව වර්තමානයේට තමන්ගේ ජීවිතයට සජීවීව බද්ධ කරලා හිතන්ට මේ පින්වතුන් උත්සාහවත් වෙන්න. එතකොට තමයි මේ ධර්මයේ ඕජාව ධර්මයේ තිබෙන ශක්තිය ධර්මයේ බලය අපි සෑම දිනාටම හේතු යන්නේ. අපි සෑම දිනාගේම හිතවලට එක්කාසු වෙන්නේ. අපි හැම දිනාටම ධර්ම බලය සම්පාදනය වෙන්නේ ඔය නිසායි. ඔය විදිහට වර්තමානයේ සම්බන්ධ කරලා ජීවිතයට සම්බන්ධ කරලා මේවා අහනකොට හිතනකොට සංයුත්ත නිකායේ සූත්‍ර දේශනාවක් තිබෙනවා මෙන්න මෙහෙම. ඒ සූත්‍ර දේශනාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භික්ඛවේ මහණෙනි රඤ්ඤු චක්කවත්තිස්ස භික්ඛවේ පාතු භාව මහණෙනි සක්විති රජතුමා කියන්නා වූ ඒ පෙන්වන්ත රජතුමා පහළ වීම නිසා පහළ වීමෙන් සත්තණ්ණං රතනාණං පාතු භාවෝ හෝති රුවන් හතක් රත්න හතක් වටිනා සම්පත් හතක් පහළ වෙනවා වටිනා සම්පත් හත පහළ වෙන්නේ කුමක් නිසාද ඒ තමයි සක්විති රජතුමාගේ පහළ වීම වෙන්න ඕනේ ඒ සක්විති රජතුමාගේ පහළ වීම සක්විති රජුරුවන්ට ඇති සක්විති රජුරුවන්ගේ බාරජේ සක්විති රජුරුවන්ගේ පිනේ බලයෙන් අනිත් අයට ප්‍රයෝජන ගන්න පුළුවන් එකක් තමයි මේ රුවන් හත මේ රත්න හත ඒක නිසා කිසිම කෙනෙකුට ඔය රුවන් ඔය සත්‍රුවන් හොරකම් කරන්නට පැහැර ගන්නට උකු කරන්න බැහැ ඒකේ අයිතිකාරයා බලහීන කෙනා සක්විති රජතුමා සක්විති රජුරුවන්ගේ පහළ වීම නිසා රුවන් හතක් පහළ වෙනවා ඒ තමයි චක්‍රරත්නය ඊළඟට විශේෂ ඇතෙක් හස්ති රත්නය විශේෂ බලවත් වූ ජව සම්පන්න අශ්වෙක් අස්ස රත්නය ඊළඟට ඊ타මත්ම බල සම්පන්න ආලෝකමත් වූ මණිකක් මණි රත්නය ඊළඟට ඒ රජතුමාට ඒ රජතුමා හැර වෙන කෙනෙක් ගැන හිතන්නේ නැති ඒ රජතුමාට සැපේ සැනසෙල පිණසම කැප වී ඉන්න ස්ත්‍රියක් පිනෙන් පහළ වෙන ස්ත්‍රී රත්නය ඊළඟට හොඳ සම්පත් තියෙන ගෘහපති රත්නය ඊළඟට පරිනායක කියලා කියන්නේ තමන්ගේ පුත්‍රවණා පරිනායක රත්නය මෙන්න මේ කියන්නා වූ චක්‍ර රත්නය හත්ති රත්නය අස්ස රත්නය මාණික්ක රත්නය ස්ත්‍රී රත්නය ගෘහපති රත්නය පරිනායක රත්නය කියන්නේ මේ රත්න හත මේ රුවන් හත මේ සම්පත් හත පහළ වෙනවා අර සක්විති රජතුමා පහළ වීම නිසා හැබැයි සක්විති රජතුමා පහළ වෙන්නේ නැති කාලවල ඒකක්වත් පහළ වෙන්නේ නැහැ මේක බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට උදාහරණයක් උපමාවක් හැටියට මේ කියන කතාව දැන් මේ සක්විති රජතුමා පිළිබඳව කියන කතාව සමහර අයට සුරංගනා කතාවක් විතරයි ඇත්තටම ඒක එහෙම වෙන්න ඕනේ හේතුව ධර්මයක් ගැන හැඟීමක් නැති ධර්මයක් අහලා නැති අහන්න අවස්ථාවක් නැති පාළු හිත් වලින් යුක්ත ඒ වාගේම වැඩිච්ච නැති හිත් තිබෙන්නා වූ වල්මත් වූ හිත් තිබෙන්නා වූ ලෝකයේ තිබෙන සම්පත් පිළිබඳව ධර්ම පිළිබඳව අහලා කියලා නැති එදිනෙදා එහෙම් මෙහෙන් අහුලාගත්ත වටපිටාවේ දෙයක් විතරක් අහලා හිතලා ඒක ලොකුවට හිතාගෙන ඉන්නා වූ හිස් මනසක් හිස් වූ හිතක් චින්තනයක් නැති හිතක් දැනුවත්කමක් නැති හිතකට මේවා සුරංගනා කතා. හැබැයි ලෝකේ තිබෙන්නා වූ ස්වභාවය
ලෝකයේ තිබෙන පින් පව් ගැන ඒ වගේම සත්වයාගේ හොඳ නරක ගැන කුසල අකුසල ගැන දැනුමක් තිබෙන කර්මයේ කර්මඵලයේ විශ්වාසයක් හැඟීමක් තිබෙන ලෞතුරා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයක් සද්ධාාවක් ප්‍රේමාණීයක් ගතියක් භක්තියක් ඇත්තා වූ සද්ධාව උපදවාගෙන ඉන්නා වූ අයටත් වගේම මේ ලෝකයේ ටිකක් පුළුල්ව හිතන්න පුළුවන් කෙනාට හේතුඵල ධර්මයට අනුව ආන්න ඒ වගේ අයට මේ සක්විති රජුරුවන්ගේ 15 වෙනි ඉතිහාස කතාවක් සුරංගනා කතාවක් නොයි මේවා සිදුවෙන දේවල් අදට නැති එක වෙන කතාවක් හේතුව අදට නැති වෙන්නේ හේතු තියෙන්න එපා දැන් අවුරුදු 100ට පල්හ මේ ආවුස තිබෙන මිනිස්සු ඉන්නේ අවුරුදු 100ක් කියවට අවුරුදු 100ට පහල ආවුසයක් දරන මිනිස්සු ඉන්නේ මේ කාලේ මිනිස්සුන්ට බලාගෙන ඉඳද්දි මිනිස්සයා නිකන් වියෝ වෙලා ඇදිලා පැදිලා නැති වෙලා යන ලස්සනක් තිබුණා ඒ ලස්සන තියෙන්නේ නැහැ කාලයක් හැඩක් තිබුණා තියෙන්නේ නැහැ තමන්ටම පේනවා තමන්ම දිราපත් වෙලා ඇදිලා පැදිලා යන විදිය හරි විකෘතිය වේගවත් වයසට යෑම වේගවත් ඒ වගේම තමයි කෙලස් වේගයි ඔය වගේ කෙලස් ගති ඒ වගේම රළු ගති තිබෙන්නා වූ කාලයක මේ කොරෝනා වෛරසය වගේ ලෙඩත් එනවා දැන් ඒකට තාම බෙහෙතක් හොයාගන්න බැරි වෙලා ඉතින් ඒ වගේ කාලේ ඒක තමයි ස්වභාවය අනිත් එක අපිට හිතන්න පුළුවන් කමක් තියනවාද මේ අවසාන රෝග කාරකය කියලා නෑ ඕක නැති වෙනකොට ඕක ටිකක් අපි ඕකට ශරීරයට හුරු වෙලා හෝ බෙහෙතක් හොයාගෙන හෝ මොනා හරි ක්‍රමයකින් එනකොට තව එකක් මොකක් හරි එනවා. ඒ දැන් අපි ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා. ඒ වගේම යන් යන් දේවල් වෙන්න පුළුවන්. මේ යන්නා වූ මේ මැග්නට් ඉලෙක්ට්‍රෝමැග්නටික් එනර්ජි පාස් වෙන හැම කාමරයක් ඇතුළෙම තියෙනවා. අපි බණත් අහනවා. ඒවත් අපහරහ යනවා. අපිට පේන්නේ නැහැ. ඉතින් ඒවත් වෙන්න පුළුවන්. ඒක නිසා මේ කෙලස් බහුල කාලවලදී ඔය ස්ත්‍රී රත්න හත්ති රත්න මේ ඕවා පහළ වෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ මේ කාරණේ දේශනා කළ මෙහෙම කතාවක් කියනවා ඒ ටික හරි වටිනවා තථාගතස්ස භික්කවේ පහතු භාව මහණෙනි තථාගතයන් වහන්සේගේ පහළ වීමෙන් අරහතෝ සම්මා සම්බුද්ධ ඒ රහත් සර්මා සම්බුදුරජාණන් වහන්සේගේ පහළ වීමෙන් සත්තන්නම් බොජ්ජංග රත්නානම් පාතු භාවෝ හෝති බොජ්ජංග රුවන් හතක් පහළ වෙනවා බොජ්ජංග රුවන් හතක් ඒක බුදුරජාණන් වහන්සේනේ බොජ්ජංග ධර්ම රුවන් හැටියට සලකලා තිබෙනේ කාලාන්තරයකින් පහළ වෙන්නේ ඒක හැමදාම නැහැ හැම කාලෙම නැහැ ඒක නිසා මේ සත් රුවන් වගේ සමාන කොට දේශනා කර ගුණ වශයෙන් ගත්තම ලෝකෝත්තර ධර්මයන් පවා ලබා දෙන්නා වූ මහා ආනුභාවයක් තිබෙන මේ රුවන් හත බොජ්ජංග ධර්ම හත පහළ වෙනවා ඒකේ ස්වභාවය මේකේ කියනවා ඒ තමයි මොකද්ද අපි ගියේ පාර කතා කරා සති සම්බෝධි අංගය ධම්මවිචේ සම්බෝධි අංගය වීරිය සම්බොජ්ජංගය ප්‍රීති සම්බොජ්ජංගය පස්සද්ධි සම්බොජ්ජංගය සමාධි සම්බොජ්ජංගය උපේක්ඛා සම්බොජ්ජංගය කියලා මේ ධර්ම හත පහළ වෙනවා මේ ධර්ම හත ගැන වෙනමම සංයුත්ත නිකායේ තිබෙනවා ඔය සූත්‍ර දේශනාවන් ගණනාවක් මේ මේකේ ස්වභාවය මතු කරන. එතකොට මේ බුද්ධංග ධර්ම හත අපි ඉස්සෙල්ලත් කිව්වා
මේ මීට කලමුත් කිව්වා මේ බොජ්ජංග ධර්ම අපි වඩන්න ඕන කියලා. ඉතින් අද ඒ බොජ්ජංග ධර්මයන්ගේ වැඩිම සම්බන්ධයෙන් පොඩි හැඳින්වීමක් අපි මතක් කළද හැඳින්වීමක් කරොත් හොඳයි කියලා හිතුණා. ඒක නිසා තමයි මේ ළඟම මේ කාරණය අපි ඉදිරිපත් කරගත්තේ. දැන් සතර සතිපට්ඨාන ධර්මයන් මුල් කරගෙන බුදුරජාණන් වහන්සේ සිහිය දේශනා කරනවා. සතිය සතර සතිපට්ඨාන ධර්මයන් මුල් කරගෙන ඒ සිහිය කාය ධර්ම, වේදනා ධර්ම, චිත්ත ධර්මය, ඊළඟට ධර්ම කියනවා. මේ කාය, වේදනා, චිත්ත ධර්ම කියන ධර්ම පරාසයේ නිරන්තරයෙන්ම අපේ සිහිය අවදි කරලා තියන්න ඕන. සිහිය අවදි කරලා පවත්තන්තු. ඒකෙන් ධ්‍යාන, අභිඥාවන් සහ රූපාවචර, අරූපාවචර, ලෝකෝත්තර මේ ධර්ම ටික අවශ්‍ය කරන ධර්ම ලබා ගන්නට හොඳ ග්‍රවුන්ඩ් එකක්, බේස් එකක් හදලා දෙනවා. ඊළඟට ඒ සති කියන ඒ බෝධිය, බෝධිඅංග, බුද්ධිඅංගය කොච්චර තිබුණත් කමක් නැහැ. ඒකේ මේ අඩු කරන්න ඕනේ දැන් වැඩි ඒක එහෙම අවශ්‍ය නැහැ. සති සම්පොජ්ජංගයට රෙගුලාසි දාන්න. ඒක හැම විදිහකින්ම පරිපූර්ණ වෙක තියෙන්න ඕන. ඊළඟට එනවා මේ අපි මේ කෙටියෙන් මේ ටික සලකා ගනිමු. ඒක වඩන විදිහට යන්න ධම්මවිචේ සම්පොජ්ජංගය. ධම්මවිචේ සම්පොජ්ජංගය ට අදාළ කරුණු තමයි අපි මේ අපි පහුගිය කාලේ කතා කරානේ නාම ධර්ම, රූප ධර්ම, ඕවා පොඩි පොඩි දේව, සියුම් සියුම් දේවල්. ඊළඟට ධම්මසංගණී ප්‍රකරණය ආධාර කරගෙන අපි කතා කරපු දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි මාතිකාව, කුසල ධම්ම, අකුසල ධම්ම, අභ්‍යාගත ධම්ම, ඊට පස්සේ කුසල අකුසල අභ්‍යාකෘත ධර්මය. ඊළඟට සැප වේදනාව සම්බන්ධ වූ ධර්ම, දුක් වේදනාව සම්බන්ධ වූ ධර්ම, අදුක්කම සුඛ වේදනාව සම්බන්ධ වූ ධර්ම. ඒ ධර්ම ඊළඟට අපි ස්කන්ධ ධර්ම කතා කරලා, ආයතනේ ධර්ම කතා කළා, භාවනා වැඩසටහන් වල තව ඉන්ද්‍රිය ධර්ම, ඊළඟට පටිච්ච සමුප්පාද අංග ධර්ම, ඒ වගේ සම්බන්ධතාවයන්, ඊළඟට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ධර්ම ස්වභාවයන්, ඕව ගැන අපි කතා කළා. ඔය කතා කරපු මාතෘකා, ඔය ධර්ම කාරණා මේ මේසයක් උඩ තියෙන දේවල් වගේ නෙවෙයි. අපේ රේඛා වගේ නෙවෙයි. ඒවා හැංගිලා තිබෙන දේවල්, සියුම් දේවල්. ඒක නිසා ඔය වැඩේට ඔය ධම් කාණ්ඩ, ඔය ධර්ම ස්වභාවය විනිවිදගෙන විනිවිදගෙන යන දේවල් හොඳට ගිහිල්ලා බලන්න ධම්මවිචේ ගතිය තියෙන්න. ඕක හොඳ වැඩක්. දැන් මේ දැන් තියෙනවා මේ මිනිස්සු කරන වැඩක්. මේ තමයි ඔය ඔක්සිජන් ගෑස් සිලින්ඩර් පිටේ බැඳගෙන ඊට පස්සේ මේ වෝටර් ඩයිවින් කිට්ස් හොඳට ඇඳගෙන, මේ පිහිනුම් ඇඳුම් ඒවා ඇඳගෙන, ඊළඟට ඔක්සිජන් බෑග් එකත්, ඔක්සිජන් සිලින්ඩරෙත් කරේ දාගෙන මේ මිනිස්සු කැමරාත් ඔළුවේ, අතේ, කටේ හැමතැනම අටවගෙන මේ මිනිස්සු යනවා මේ මුහුදු පතුලේ තිබෙන්නා වූ දේවල් හොයන්න. මුහුදේ පතුලේ බලන්න කොච්චර ගැඹුරට යනවද කියලා. මුහුදේ පතුලේ තිබෙනා වූ දේවල් හොයාගෙන හොයාගෙන යනකොට පේනවා මාළු වර්ග, දැකපු නැති අය, හැඩතල, ඒ මාළුවේ ඉන්න පරිසරය. සමහර වෙලාවට මුහුදේ පතුලේ පේනවා, අහුවෙනවා යට මේ වොල්කනෝස් ඕපනින්ස් තියෙනවා, උණු වතුර එනවා උඩට. ඒ හරිය වතුර උණුයි රස්නේ. ඒත් සමහර තැන්වල මාළු ඉන්නවා. උන් තැම්බෙන්නේ නැහැ. ඒවා ඊළඟට ඔය
පරණ නැව්වල කොටස් ඔය වගේ දේවල් මහ ගොඩාක් මේ මිනිස්සු යට කිමිදලා හොයා ගන්නවා. ඉතින් ඒකට ආලෝකයක් අරගෙන යනවා, කැමරා අරගෙන යනවා, බලන්න කොච්චර හොයනවද කියලා. මේ වගේ මේ ධම්මවිචේ සම්බොජ්ජංගය ඔය ස්කන්ධ ආයතන ධාතු පටිච්ච සමුප්පාද ඉන්ද්‍රිය අනිත්‍ය දුක්ඛ අනාත්ම මේ ධර්ම පරාසයන් අස්සට කිදා බැහැලා ඒවා ඇතුළට බැහැලා ඒවා ස්පර්ශ කරලා ඒවට ලයිට් එක අල්ලලා බලන ගතියක් මේකේ තියෙන ධම්මවිචේ සම්බොජ්ජං ඕක වැඩින්ට ඊළඟට තිබෙනවා ඒක වැඩේ කරගෙන යන්න වීරිය තියෙන්න ඕනේ එන් ශක්තිය හයිය තියෙන්න ඕන වතුරට බැහැගෙන යන එක්කෙනාට ඔක්සිජන් තියෙන්න ඕනේ හයිය තිබෙන්න ඕනේ ඒ වගේ ඒව පවත්වන්නට හයියක් තියෙන්න ඕනේ වීරිය බලය තියෙන්න ඕයි ඊළඟ එක ඊළඟට තියෙනවා මේ මේ වැඩේ කරමුට හිතට තියෙන්න ඕනේ හැඟීමක් ඒ කියන්නේ උද්‍යෝගයක් සතුටක් කරන වැඩේ පිළිබඳව හරි ප්‍රීතියක් ඒක පිළිබඳව පැහැදීමක් ඒකට උද්‍යෝගමත් ගැතියක් තියෙන්න ඕන අන්න ඒ වැඩේට අවශ්‍ය සතුට සම්පාදනය කරලා දෙන එකට කියනවා ප්‍රීතිමත් ගැතිය කියලා මේ භාවනාවට සතහනිත් එහෙමයි භාවනාවක් කරන්නට ප්‍රීතියක් තියෙන්න ඕන සතුටක් තියෙන්න ඕන අනිත් කාරණේ තමයි අපේ හිතත් හිතේ තියෙන මෙන්න මෙහෙම ගතියක් අප හිතේ තියෙන ගතිය සලකන්න කලින් මෙන්න මෙහෙම හිතමු එක මිනිස්සෙක් එකම කෑම එක දිගට උදේ දවල් හැන්දෑවේ කාගෙන යනකොට එයාට එපා වෙනවා කෑම නරකක් නෙවෙයි. ඒක එපා වෙනවා. නිතර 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 කන නිසා. ඔහොම ගතියක් තියෙනවා. මිනිස්සෙක් එක දිගටම එකම ඉරියව්වේ වාඩිලා හිටියොත් එපා වීමක් තියෙනවා. මිනිස්සෙක් දිගටම ඇවිදගෙන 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 ඇවිදින එකම ඉරියව්ව කරගත්තොත් ඒක මහන්සි එපා වෙනවා. අනිත් එක තමයි නිදා ගන්නවා කියමු උදේ දවල් රැත් පහොදත් නිදා ගන්න ඒකත් එපා වෙනවා නිදා ගැනීම හිට ගැනීම යෑමයි නිදා ගැනීම ඔවා දිගට කරන්න ගියන් පස්සේ එපා වෙනවා ඒ වගේ එකක් තියෙනවා මේ හිතේ මොකක් හරි දෙයක් එකම දේ දිගටම කරොත් එපා වෙනවා ඊළඟට එකම වැඩක් දිගටම කරාම ඒකේ මහා ඒ හොඳ වැඩේ වුණා එපා වීමක් තියෙනවා ඒක නිසා එතන වෙනසක් වෙන්න ඕන භාවනා කරන්න ගියාමත් ඔය සමහර අයට තිබෙන දෙයක් තමයි ඒක හඳුනා ගන්න බැරි ගතිය අපේ හිතේ තිබෙනවා සිහිය වඩාගෙන වඩාගෙන යනකොට උනත් එතෙන්ට පස්සද්ධිය ආවේ නැත්තම් ප්‍රීතිය ආවේ නැත්තම් ඔය දෙක නැතිකම නිසා භාවනාවත් එපා වෙනවා ඉරියව්වත් එපා වෙනවා ඉතින් මේ සමහර වෙලාවට මේ භාවනා කරන්න දෙන යෝගීන් ඔය දෙක නැති බව තේරුම් ගන්න නැහැ ඒක ඔය දෙක නැති හින්දා තමයි කරන්න බැරි ඒක නිසා කරන්නේ ලිහිසීම එක තමයි ඒ භාවනා ක්‍රමයට හරි ගුරුවරයාට හරි එහෙම නැත්නම් ඒ භාවනා ප්ලේස් එකට හරි එහෙම නැත්නම් සංවිධානය කරපුවාට හරි මොකක් හරි චෝදනාවක් කළා ඒකෙන් අයින් යන එක්ක ගුරුවරයා වැරදි එහෙම නැත්නම් භාවනා මෙතඩ් එක වැරදි එහෙම නැත්නම් ඒ ටෙක්නික් එක හරි ගිහිල්ලා නැහැ එහෙම නැත්නම් කෑම හොඳ නැහැ එහෙම නැත්නම් එතන සංවිධානය කරපු අය හොඳ නැහැ. එහෙම නැත්නම් එතන කාමර හොඳ නැහැ. එහෙම නැත්නම් ඒ කාලේ හොඳ නැහැ. මොකක් හරි එහෙකට තමන්ගේ
हिते अवश्यम तियेंटो नदे हदागा नतु एक वेनुवट एक दोषय वेन तनकट पवत वेन्ने पसाध्य कियन सहलु गतियाय प्रीतियाय नति हिंदा ओय प्रीतिय पसाध्य होदर तियेंटो होदर तियेंटो नत्तं वडिय गिनियन्न बै कायटत् तिबेन्न ओनि बनपोत संबंधित बनपोत धर्म कारण एक बन तब इकट ग ඒකෙන් දිගක් අහනවා ඒකෙන් පොඩ්ඩක් අහලා පැය භාගයක් එහෙම විනාඩි 5ක් 10ක් අහලා ආවක පස්සේට තව එකට යනවා බන තමයි ඒ වුණාට හිත හිතේනිකාර ජම්පින් ගතිය ඇවිස්සිත ගතිය තියෙනවා ඒක නිසා එක බනක්වත් සමහර ඔය දැන් බලන්න ඔය ඉන්ටර්නෙට් එකේ බන ගොඩාක් තියෙනවා ඔය තියෙන බන ඔක්කොම ඔය සමහර අහලා තියෙන ඒල සමහර අහන්නේ පැය විනාඩි 5යි විනාඩි 2යි විනාඩි 10යි. ඔයගෙ අහනවා. ඉතින් ඔය එක එක කෑලි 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 එකකවත් පිළිවෙලකට අහන්නේ නැහැ. හොඳ එකයි, නරක එකයි, බනයි, බන වගේ ඒවයි ඕවා. ඒ කියන්නේ හිතේ අර එකක් කරනකොට හිතේ ඒකාග්‍රතාවයක් නැති ගතිය. හැබැයි මේ ධර්මයේ වඩනකොට ඔය එකක බව හොද්දට තියෙන්න ඕන. අනිත් එක තමයි ඔය කියපු කාරණා ටික දැන් මේ කිව්වේ අපේ හිතේ බොජ්ජංග වශයෙන් වැඩි යුතු ධර්ම හයක් මොකද්ද සතිය ධම්මවිචය පීරිය පීතිය පස්සද්ධි ගුණය සමාධි ගුණය ඔය හය එක්තරා ලතාවකට ගානට බැලන්ස් කරලා හොඳට තියාගන්න ලෙවලින් එකක් තියන්න ඕන ඒකට කියනවා ඕව බැලන්ස් කරන්න ඕනේ ඒකට කියනවා एक हिति अतुल सिद्ध वेन दिया समहार हित करगंडो ने एक उपेक्षा केला एक मे समकिरी मकरंटो उपेक्षा उपेक्षा समकरंटो एक मेहमाय करण समहार विलावट अभी हिते वीरिय गति वेधि हरियट निका मेकत् करंडो ने मेकत् करंडो ने मेकत् करंडो ने केला हरियट में वेड ओवरलोड करगान एक ඒ භාවනා පාත්‍තිකී කඩා වැටීමට හේතුවක් වැඩියෙන්ම වීර්ය කරපුවා වැඩියෙන්ම වීර්ය කරපු ගමන් ඒක එකක් වෙනවා දැන් මේ පින්වතුන් දැකලා ඇති මේ මැරතන් දුවනවා මැරතන් දුවනකොට අපි දැකලා තියෙන එකක් තමයි මේ දැන් 100ක් 200ක් වෙ දුවනවන එක එක පේරියට තියලා ඒක ක්‍රංචුවට දුවනවනේ ඔය ආරම්භයේදීම සමහර අය මේ හයියෙන් දුවනවා මහා වේගය අරගෙන හයියෙන් දුවනවා සමහර අය ඉන්නවා ඒ තරම් හයියෙන් දුවන්නේ නැහැ හයියෙන් දුවන්නේ නැහැ ඒගොල්ල සාමාන්‍ය විදිහට සාමාන්‍ය ගානකට දුවගෙන යනවා අර හයියෙන් දුවන එක්කෙනා දිහා බැලුවම අපිට හිතෙනවා අනේ මේක කොහොම පාස් කරගෙන ගිහලා එයා දිනයි කියලා. හැබැයි හයියෙන් දුවපු එක්කෙනා කරන්නේ මොකද්ද? එයා බැලන්ස් කරේ නැහැ. එයා ඒ වේගය අරගෙන ඉතා ඉක්මනින් හති වැටෙනවා. ඉතා ඉක්මනින් තමන්ගේ අවශ්‍ය ශාරීරික ශක්තිය වියදම් කරලා එයා ඉස්සරහට යනකොට හරියට ස්ලෝ වෙනවා. හැබැයි අර ගානකට පවත්වගෙන ආපු එක්කෙනා එයාව පහු කරලා යනවා ගානකට පවත්තගෙන ආපු එක්කෙනා අර වේගෙම දුවපු එක්කෙනා ගාවට හරි ලෙහෙසියෙන් එයා පාස් කරනවා හේතුව එයා පළමුවෙන් වේගය ගත්ත එක්කෙනා ඉතා ඉක්මනින් ඩවුන් වෙනවා ඒ වගේ සමහර වෙලාවට තියෙනවා මේ වීර්යය වැඩි කරනවා वीर्य हरी वेडिकर वेडकर पास
ඒකින් වෙන්නේ අර හිතේ උද්දච්චය ඒ වගේම විකෘතිය එහෙම නැත්නම් විතර්ක ඒව වැඩි වෙනවා වැඩි වෙලා අර භාවනා ට්‍රැක් එකකින් අහකට යනවා භාවනා ට්‍රැක් එකකින් අහකට යනවා ගොඩාක් අයට ඔක තියෙන එකක් තමයි මේ අපි දැකපු එකක් තමයි මේ භාවනා උපදෙස් දීම අපි බොහෝම කාලයකට ඉස්සර වෙලා මේ භාවනා වැඩසටහන් පැවැත්තුවා අපේ ගුරු ස්වාමීන් වහන්සේ නමක් ඒක කරේ ඒ කාලේ මේ ඔය භාවනා කරගෙන යනකොට කට්ටි එනවා කට්ටි අපේ ගහට ඇවිල්ලා කියන එකක් තමයි ස්වාමීන් වහන්සේ කොච්චර හොඳ භාවනාවක් මේ කරන්නේ හරි වටිනා භාවනාවක් ඒ වුණාට මං අපේ මේ යාළුවන්ට කිව්වා අනේ එන්නේ නැහැ මට හරි දුකයි හරි කනගාටුයි සානසේ ඒ ජීවිත අපරාධනිකන් නැති නැති කරගන්නවා මේ බුද්ධ ශාසනේ තියෙන කාලේ එහෙම කියලා ඕන්න අපිට කියනවා හැබැයි අපේ ඒක අපේ ස්වාමින්වහන්සේලා කියන්නේ මෙහෙමයි ඔය මාරයා ගහලා ඇත්තට ඒක පේන්නේ මෙයාගේ යාළුවා ගැන හරි කනගාටු වෙනවා මෙයාගේ යාළුවා ගැන මේ භාවනා කරන්න ආපු එක්කිනා මේ භාවනාව සාර්ථක වෙලා යනකොට භාවනාව හොඳට දියුණුවෙකට මේ යාළුවා ගැන දුක් වෙනවා අම්මා ගැන දුක් වෙනවා තාත්තා ගැන දුක් වෙනවා නෑදෑය ගැන දුක් වෙනවා අනිත් අය අනේ ඇයි මේකට එන්නේ නැහැ කියලා දුක් වෙනවා කියලා එහෙම එකක් තියෙනවා එහෙම තමයි පේන්නේ අපිට හැබැයි ඔකේ ඇත්ත ඔකේ නෙවෙයි ඔකේ තියෙන්නේ මේ භාවනා කාලෙදි මෙයාට මොකක් හරියක් වෙලා මෙයාගේ සමාධිය නැති වෙනවා සමාධිය නැති වෙලා මෙයාට හැදෙනවා විතර්ක රෝගය. ওই විතර්ක රෝගය සමහරේ වගේ තියෙනවා හොඳ කෑදර කෙලෙස් වලට යනවා. අමු සම්පූර්ණ අමු අමුවේ මේ රෝ කෙලෙස් වලට යනවා. හැබැයි භාවනාවේදී සිහියෙන් ඉන්න හින්දා ඒ හැදියකට යන්නේ නැහැ. ඒක නිසා ක්ලේශය එනවා වෙනවා මාර්ගයකින්. ඒ විතර්ක මාර්ගයෙන් එනවා. ඔක එන්නේ වීර්ය වැඩි වෙලා සමාධිය බහිනවා වීර්ය වැඩි වෙනවා ආන්නේ ඒකෙදි දැනගන්න ඕනේ ඔක ගුරුවරයෙක් ගාවට ගියන් පස්සේ ට්‍රැක් එක හරි ගස්සලා දෙනවා ඒ කියන්නේ වීර්ය අඩු කරන්න ඕනේ සමාධිය වැඩි කරන්න ඕනේ ඒ තැන දැනගන්න ඕනේ ඒක නිසා මේ ධර්මතා බැලන්ස් කරන එකක් තිබෙනවා සමහර වෙලාවල් තියෙනවා ආහාර පාන සම්බන්ධයෙන් අප්‍රසන්න ගතිය ඇති වෙනවා. ඒකෙදි ප්‍රීතිය හදා ගන්න ඕන. ඊළඟට තව එකක් තිබෙනවා. හැබැයි මේ කාරණ හැම එකටම සිහි අවශ්‍යයි. ඔය සමාධිය වැඩි වුණයින් පස්සේ සමාධිය වැඩි වුණාට පස්සේ ඒක මම දැකලා තිබෙනවා. දැකලා තියෙනවා ඒ තමයි ඔය ඉඳගෙන ඉන්න අය ඔක්කොම සමාධියේ ඉන්නේ. ඉඳගෙන භාවනා කරන ඔක්කොම සමාධියේ මේ සමහර අය විතරයි. දැන් භාවනා වැඩසටහන් වල අපි ඉඳගෙන ඉරියව් භාවනාව කරනවා, සක්මන් කිරීම කරනවා. ඊළඟට ආසන භාවනා වරින් වර ඔහොම කරනකොට සක්මන් භාවනාව දාපු ගමන් සමහර අයට හිතෙනවා මේ සක්මන් භාවනාවට වඩා මේක හොඳයි මේ ඉඳගෙන ඉන්නේ කියලා. හැබැයි එතනදී එයාට තියෙනවා මේ සමාධි ගතියක් වගේ එකක් එනවා. හැබැයි එහෙම ඉඳගෙන ඉන්නේ කියලා වැඩි වෙලාවක් ඉන්නේ නැහැ. ටිකකින් නැගිටලා යනවා. හේතුව එතනදී තිබෙනවා බැලන්ස් නැති ගතිය. සමාධි ගතිය ආවන් පස්සේ නින්දටත් යනවා. නින්දට යනවා හිත හැකිලෙනවා එහෙම එකක් තිබෙනවා. අනිත් එක තමයි මේ සමාධියේ තිබෙන්නා වූ ඔය අනුභූතිය නිසා මිනිස්සුන්ගේ ගොඩාක් තියෙනවා මේ වැරදිච්ච දේවල්. ඒක තේරුම් ගන්න බැරි හින්දා. සමාධි මේ අපි ඇස් දෙක පියාගෙන ඉන්නකොට අපේ මේ ඇස් දෙක පියාගෙන මේ මූණේ ඉදිරි පරාසයේ ඔය නිකන් අමුතු එළියෙකුත් ඇති වගේ තියෙන ලයිට් එකකුත් පේන්න නැති
නමුත් මේ හිතුවිලිත් ඔය එක එක දේවල් ලාවට එන ඒ වගේමුත් ඒ තරම් පීඩාවක් නැති යා අමුතුම ඇත් දෙක පියාගෙන එනකට දුකකුත් නැති ඊළඟට උඩ පාවීමකුත් නැති මොකක්වත් නැති අමුතු න්‍යූට්‍රල් ගතියක් ඇති වෙනවා ඔය ගතිය නිකන් අර මේ ඒක හරියට කියනවා නම් फिल्म का पेन्न कलिंग अर स्क्रीन वगे निका सुधु स्क्रीन लाइट कटो पास तीन एक पिंतू पिक्चर पेन्न फिल्म दुआने हम लाइट ऑफ वेला खरुला निका स्पॉट तीन सुधु तीर पेन इच्छर ओके तम यार नटन की उमट फेलू इधुआने ये अपे तेना मे हित ऐह वहाम हूँ गतिया दाने दाने गुडाकेवा रियलिटी तम बार सीयती अंट ओने ओके दनगा एक दिया धर्म टीक वैकपू सिहिये वै कथाकू मे බොජ්ජංගය එහෙම නැත්නම් වීර්ය ධම්ම විචේ සම්බොජ්ජංගය පීති සම්බොජ්ජංගය ඊළඟට පස්සද්ධි ගතිය සමාධි ගතිය මේවා හොඳයි මේවා හරි වටිනවා හැබැයි ඒවා ඒවා වටිනවා වුණාට ඕව වඩන එක්තරා උපකාරක ධර්ම ටිකක් දෙනවා ඒ ධර්ම ටික දැනගෙන ඒ අනුව යනකොට අපිට හරි ඒ ධර්ම වලින් උදව්වක් ලැබිලා උපකාරයක් ලැබිලා අපිට රාත්‍රියේද හැන්දෑවේද දවල්ද නැතුව මේ බුද්ධංග ධර්ම සාන්තව සමානව වඩන්න පුළුවන් වෙනවා මෙහෙම එකක් තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ महानिनी अयंकायु आहार टितिकु आहारं पटिच्च तिट्टिति महानि मे शरीरय आहार निसा तमै पावतिनि मे शरीरे मे अंग आहार टित आहार टितिकु आहारं पटिच्च तिट्टिति आहार निसा पावतिनो अनाहारु नो तिट्टिति आहार नैत्तं मेक दिगट पावतिन्ने अन्न ए वगे महानि मे बोध्यांग धर्मयो आहार टितिका मे बोध्यांग धर्म वेडिंट सिहिय धम्म विचय वीर्य एलांगट प्रीति पासद्धि समाधि उपेक्षा मेवट अवश्य तेन अवश्य कर्ण उपकारक धर्म आहार एक मे धर्म आहार टितिका आहार पटिच तिट्ठन्ति अनाहारु अनाहार नो तिट्ठन्ति इति मे केन मुखद्मे බුද්ධංග ධර්ම වලට තිබෙන්නා වූ ආහාර එතකොට මේ කියන සති සම්බුද්ධංගේ ගත්තම මේ සිහිය කියන එක සති සම්බුද්ධංගට්ඨානියා ධම්මා තත්ත යෝනිසෝ මනසිකාර බෞලිහාර බෞලිකාර මේ සති සම්බුද්ධංගය ගැන හොඳට සිහියෙන් නුවණින්ම කල්පනා කරන්න ඕන हाँ एक फल देक मेहम क्यू हम पास मुकाद ए दिहियती सिहियती कुशल धर्मयांट यमुकंडने इतकोट देक तीयन मेहमने सति संबोजंगठानिया धर्म मे सतीयन बोध्यंगठान धर्मय धर्मय तत्योनिषु मनसिकार बहुलीकार एक नुअनी मेने क्रीम वेडिकरंट इतकोट तमाय මෙන්න මේක තමයි අර නැති සති සම්බුද්ධංගය ඇති වෙන්න හේතු වෙන්නේ අපි හිතමු මෙහෙම මට අහන්න ලැබෙනවා සිහිය ගැන බණ මම සිහිය පුරුදු කරන කෙනෙක් නෙවෙයි කියමුකෝ උදාහරණයක් හැටියට දැන් සිහිය ගැන බණක් අහන්න ලැබෙනවා සතිය කියන්නේ කුමක්ද කියලා දෙනවා ඒ ධර්මයේ
ඒක වඩන හැටි ඒ සති සම්බුද්ධංගේ වඩන්ට දාගන්න ඕනේ අවශ්‍ය ධර්ම කාරණේ මේවා ගැන කියලා දෙනවා මෙහෙම වඩනකො මෙහෙම බණක් අහනකොට මට ඇති වෙනවා ඒ ඇත්තට ඒ සිහිය කියන්නේ එහෙම එකක් නේද ඉතින් මම අහනවා මට අහන්න ලැබෙනවා සිහිය නිසා අකුසල් සිත් දෙන්නේ නැහැ කුසල් සිත් මතුවෙනවා දුකක් ඇති වෙන්නේ නැහැ වඩන්නේ මෙහෙමයි කියලා අහනකොට මට ඒ ගැන නැවත නැවත හිතන්න ඇත්ත නේනම් කියලා ඒකේ තියෙන වටිනාකම ඒක නැතිගෙනුට තිබෙන්නා වූ බෙනිෆිට් එකක් නැති ගතිය ඕක දැන් මට හිතෙනවා ඒකට කියනවා යෝනිසෝ මනසිකාරය පවත්වනයි කියලා ඊළඟට සිහියෙන් කටයුතු කරන්න කොහොමද ඉරියව් පවත්වන්නේ මේව මෙනෙහි කරනවා එහෙම මෙනෙහි කරනකොටම ඒකේ තියෙන වටිනාකම තේරෙනවා එහෙනම් මම සිහිය වඩන්න ඕනේ කියලා සිහියට ආහාරයක් අහු වෙනවා සිහියට කෑමක් අහු වෙනවා අන්න දැන් සිහිය වඩාගෙන යන්න පුළුවන් ඒ වගේම තමයි තවත් එකක් තියෙනවා මේ පෙර ස්වාමින් වහන්සේලාත් විශේෂයෙන්ම ඔය මේ ප්‍රායෝගික කරුණු ටිකක් සඳහන් කරලා තිබෙනවා කියනවා චත්තාරෝ ධම්මා සති සම්බොජ්ජංගස් උප්පදාය සංවත්තන්ති ධර්මකාරණා හතරක් බොජ්ජා සිහිය කියන සතිය කියන බොජ්ජංගයේ මතු කරගන්නට හට ගන්නවා ගන්නට උපදවා ගන්නට හේතු වෙනවා එකක් තමයි අර කියපු සති සම්පජඤ්ඤය ඒ කියන්නේ සිහිය කියන නුමේ නුවණින් මෙනෙහි කිරීම අනිත් එක තමයි ඔය සිහිය කල්පනාව නැති අය වර්ජනය කරන්න ඕනේ මුට්ටා සති පුද්ගල පරිවර්ජනත සිහිය කල්පනාව නැති අය වර්ජනය කරන්න ඕනේ අනිත් එක තමයි සිහිය කල්පනාව තිබෙන සිහිය වඩන සත්පුරුෂ අය ඇසුරු කරන්න ඕනේ උපට්ඨිත සති පුද්ගල ප්‍රේවණත සිහිය තිබෙන වටිනාකම සිහිය දියුණු කිරීමේ වටිනාකම ගැන හොඳට හිතන්න ඕනේ මෙනෙහි කරන්න ඕනේ සිහිය නැති අය වර්ජනය කරන්න ඕනේ සිහිය තියෙන අය ලං වෙන්න ඕනේ අනිත් එක තමයි හැම වෙලෙම හිතන්න ඕනේ මම දැන් සිහිය වඩන කෙනෙක්නේ සිහිය වඩන කෙනෙක්නේ මම සිහිය කල්පනාව තියාගෙන සිහිය වඩන කෙනෙක්නේ කියලා හැම වෙලෙම කල්පනාව තියෙන්න ඕනේ. උන්නේ ධර්ම කාරණා හතර හරියට උපකාර වෙනවා සිහිය අවදි කරගන්නට සිහිය පවත්වාගෙන යන්නට සිහිය ඉස්සරහට ගෙනියන්නට සිහියෙන් කටයුතු කරන්න. ඔන්න සිහිය සම්බන්ධයෙන් උපකාර ආහාර මේ වටුරු. ওই ටිකෙන් සිහිය පවත්වාගෙන යන්න පුළුවන්. අනිත් එක තමයි යම් කිසි කෙනෙක් සිහියෙන් ඉන්නවා කියලා දැක්කම Tamanටත් ඒක කරන්න ඕනේ කියලා හරි ඕනෑකමක් උද්‍යෝගයක් ඇතිවෙනවා. ඒක තමයි බෝ වෙන ගතිය. අපි දෙවෙනි කාරණය බලමු. ඒ තමයි ධම්මවිචේ සම්බොජ්ජංගය. ධම්මවිචේ සම්බොජ්ජංගය ඇවිල්ලා මේ ඒක ගැන මේ විදිහටයි තියෙන්නේ. මේ සූත්‍ර දේශනාවල් තියෙනවා මහණෙනි අත්ති කුසල ධර්ම කුසල ධර්මියෝ කියලා කොටසක් තියෙනවා ඊළඟට අකුසල ධර්ම අකුසල ධර්මියෝ කියලා කොටසක් තියෙනවා වැරදි ධර්ම තිබෙනවා වැරදි නැති ධර්ම තිබෙනවා සාවජ්‍ය අනවජ්‍ය ධර්ම තිබෙනවා හොඳ ධර්ම තිබෙනවා නරක ධර්ම තිබෙනවා ඒ කියන්නේ හීන ප්‍රණීත ධර්ම කොටසක් තිබෙනවා ඒ වගේම කළු හැටියට සලකන්න පුළුවන් සුදු හැටියට සලකන්න පුළුවන් ධර්ම තිබෙනවා කන්න සුක්ඛ සප්පටිභාග ධර්ම ඔය ඕව මොනවද මොනවද කළු ධර්ම කියන්නේ මොනවද සුදු ධර්ම කියන්නේ මොකක්ද ඒකේ ස්වභාවය කොහොමද ඇති වෙන්නේ ආන්න ඒව පිළිබඳව ඔය බුදුරජාණන් වහන්සේගේ දේශනා පිළිබඳ හොඳට මෙනෙහි කරන්න ඕනේ. මෙනෙහි කරනකොට ඒ ධර්ම හිතනකොට ඒවා මොනවද කියලා තෝරලා ලියාගෙන හරි කල්පනාව පවත්නකොට ඕකම වෙනවා යෝනිසෝ මනසිකාරයක්. ඔය විදිහට මෙනෙහි කිරීම තමයි අර ධම්මවිචේ කියන එක උදාවෙන්ට මතුවෙන්ට ධම්මවිචේ බුද්ධංගය හිතේ හටගන්ට උපකාර වෙන්නා වූ
ධර්මය. ඒක යෝනිසෝ මනසිකාරය. ඉතින් එහෙම ඇති වුණයින් පස්සේ තව එකක් තියෙනවා ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. ධම්මවිචේ සම්බොජ්ජංගයේ ඇකියලක ප්‍රඥාව මූලිකනේ. ඒක නිසා ඒ ප්‍රඥා මූලික ධර්මයේ තිබෙනවා තව එකක්. ඔකට තිබෙනවා මේ තව විශේෂයෙන්ම ධර්ම කාරණා, ආහාර කාරණා, උපකාරක කාරණා හතක් දේශනා කළා තිබෙනවා අතීතී ස්වාමීන් වහන්සේලා. දහම් පොතපතේ තියෙන මේක හැබැයි හරියට හරි. ආයේ මේ අපේ පින්වතුන්ටත් ඒක අත්දකින්න පුළුවන්. ඒ තමයි සත්ත ධම්මා ධම්මවිචේ සම්බොජ්ජංගස්ස ධර්මයෝ හත් දිනෙක ධම්මවිචේ උපදවා ගැනීමට උප්පාදාය සංවත්තන්ති. උපදීමට හේතු වෙන උපකාර වෙනවා. මොකද්ද? ප්‍රශ්න කිරීම. තමයි පරිපුච්ඡ කතාව. ඒ අහනකොට ඒ දැන් අපි මේ කාරණේ හිතමු. පරිපුච්ඡ කතා ඒ කියන්නේ ප්‍රශ්න කරනවා, අහනවා, ප්‍රශ්න අහනවා. අනිත් එක තමයි වස්තු විසද කිරිතාව. වස්තු විසද කිරිතාව කියලා කියන්නේ තමන්ගේ මේ හිතේ තිබෙනා වූ කල්පනාවලුයි. අනිත් එක තමයි මේ ඒවත් පිරිසුදු කරගන්න ඕනේ. අපි ඇඳගෙන පැළඳගෙන ඉන්නා වූ සිවුරු පිරිකර ආදී දේවල්, ඊළඟට ඇඳුම් පැළඳුම් ඒවල් ගිහියෙක් නම් ඒවා. අනිත් එක තමයි තමන් ඉන්න හිටින තැන. ඒවා ටිකක් පිළිවෙලකට පැහැදිලිව පිරිසිදුව දැක්කම ප්‍රියමනාප ගතියක් ඇති වෙන විදිහකට ඕක තියෙන්න ඕන. ඒකට කියන වත්තු විසදතාවේ කිරියතාවේ කියලා. අනිත් එක තමයි අපේ තිබෙනා වූ සද්ධා ආදී ඉන්ද්‍රිය තියෙන සද්ධාව, වීරිය, සති සමාධි ප්‍රඥා, ඒ වගේ සමහර ධර්ම තියෙන සද්ධා දේවල් බැලන්ස් කරගන්න ඕනේ. ඒක ගානකට තියාගන්න ඕනේ. ඉන්ද්‍රිය සමත් ප්‍රතිපාදනතාවය කියලා කියන්නේ සද්ධාවම තියෙන බණ මහන් නැතුව ප්‍රඥාවම වැඩෙන බණහන් නැතුව තියෙන තුලිතතාවයක් වෙනවා. ඒ වගේ මෙනෙහි කිරීම කරනකොට එකම දේ කරන්නේ නැතුව ඒ තැන්වලට බුද්ධ වන්දනාව, භාවනාව, සමතය, විදර්ශනාව ඔයගේ බැලන්ස් කරන්න ඕන. ආන එකට කියන ඉන්ද්‍රිය සමන්ත සම ස්වභාවයට පත් කරනවා කියලා. අනිත් එක මේ අඥාන දුප්‍රඥ විකෘති අදහස් තියෙන රටී නැති දේවල් කියවන කතා කරන දුප්පඤ්ඤ පුද්ගලයෝ ඉන්නවා. විද්‍යාව දන්නේත් නැහැ, කතාවේ අඩුවකුත් නැහැ. නාසා ආයතනයට ගිහිල්ලත් නැහැ. හැබැයි මේ නාසා ආයතනෙත් එක තමයි නිතරම ගනුදෙනුව මේ කතාවේ. ඒ වගේම සමහර බණ අහලත් නැහැ, දන්නේත් නැහැ, පොතෙත් නැහැ. ඒ වුණාට නුයේක් දේවල් කියන. ඒ වගේ මේ සමහර වෙලාවට මේ ප්ලැනට් එකේ එහා පැත්තේ ගිහිල්ලත් නැහැ, දන්නේත් නැහැ. ඒ වුණාට පිටසක්වල ගැන තමයි කතා. ආන්න ඔය වගේ නිකන් වැඩකට නැති, ප්‍රඥාවක් නැති, ඒ වගේ දුප්පඤ්ඤ පුජ්‍යලෝ ඉන්න. සමහර අයතේ ඌ වගේ මොකක්වත් නැහැ. දුප්ප්‍රඥ අඥාන අය ඉන්නවා. ඔය වගේ අය ආශ්‍රය කරන්න යන්න හොඳ නැහැ. ඉතින් මේ කියන්නේ ඔය සමහර අය ඉන්නවා ඥානසලුව දාගෙන ඉන්නේ. කරන වැඩ වලින් කරන කතා වලින් තේරෙනවා කිසිම හැඟීමක්, සාසනීයක ගතියක්, සද්ධාාවක්, සාසනීයක හැඟීමක්, කර්මයේ කර්මඵලයේ පිළිගැනීම මොකක්වත් නැහැ කියලා. ඒ අර දුප්පාඥ අර මෝඩ සලුව දාගෙන ඉන්නේ. ඒ වගේ අය මේ සල්ලි දීලා ඉන්න කිව්වත් ඇසුරු කරන්න යන්න හදන්නේ. ඊට වඩා හානියක් වෙනවා. අනිත් එක තමයි පඤ්ඤාවන්ත පුජ්‍යල සේවනතා. ඥානවන්ත සත්පුරුෂ ගුණවත් අය. සීලයක් ධර්මයක් තිබෙන
ගුණවත්ය ආශ්‍රය කරන්ට ඕන ඊළඟ කාරණේ තමයි ගම්භීර ඥානචර්ය පක්ක පච්චවෙක්කනතා ඒ කියන්නේ ගැඹුරු ධර්ම කොටස් තිබෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥා ශේෂ්ත්‍රය ඥාන ශේෂ්ත්‍රය එතකොට විදර්ශනාවට සම්බන්ධ ඒ තිබෙන්නා වූ කරුණු ඔය වගේ දේවල් ඊළඟට ඔය තෙසැත්ත ඥාන සම්බන්ධයෙන් තිබෙන්නා වූ මාත්‍රිකා ඔය වගේ තැන්වල බොහෝම හොඳ සුද්ධ කතනයක් තියෙන්න ඕන සාකච්ඡාවක් තියෙන්න ඇහිමක් තියෙන්න ඕන මෙනෙහි කිරීමක් තියෙන්න අනිත් එක තමයි මම ප්‍රඥාව දියුණු කරන ධර්මයේ ධම්ම විචේ බුද්ධංගේ දියුණු කරන්නා වූ කෙනෙක් නේද කියන කාරණේ නිතර හිතේ උඩින් තියාගෙන තියෙන්න ඕන ඔය විදිහේ ওই ධර්ම කාරණා හත ඇත්තටම උපකාර වෙනවා ධම්ම විචේ සම්බුද්ධංගය වඩන්ට නැති ධම්ම විචේ බුද්ධංගේ ඇති කරගන්නටත් ඇති ධර්ම බුද්ධංග ධම්ම විචේ බුද්ධංග සම්බුද්ධංගය දියුණු කරගන්නටත් උපකාර වෙන භාවනාවක් උනත් කරන්ට උද්‍යෝගයක් ඇති වෙන්නේ ඔය මාත්‍රිකා යටතේ කටයුතු කරන කොටයි. එකක් තියෙනවා පරිපුච්ඡ කතාවේ කියලා. පළවෙනි කියෝ පරිපුච්ඡ කතාව කියලා කියන්නේ ප්‍රශ්න කරන්නයි කියන එකයි. හැබැයි මේ ප්‍රශ්න කිරීමේදී ප්‍රශ්න කියන ඒවා ඕන කෙනෙකුට ඕන විදිහට අහන්න පුළුවන්. හැබැයි ඔය ප්‍රශ්න ඇහිම ලෝකයට සම්බන්ධ දේශපාලන කතා ඊළඟට ඔය සාමාන්‍ය අනවශ්‍ය දේවල් තියෙන අවශ්‍ය කරන්නේ නැති අදාළ නැති කතා තියෙන අන්න ඒවගෙන ඇහුවට නුවණ දියුණු වෙන්නේ නැහැ. ඒක නිසා මේ පරිපුච්ඡ කතාව තියෙන්න ඕන ප්‍රශ්න කිරීම තියෙන්න ඕනේ ඒ අදාළ නුවණ මෝරණ නුවණ අවදි වෙන මාතෘකාව. දැන් අපි මහා ගල් කන්දක් වතුර පිපාසයට වතුර බොණ්ඩ කියලා මහා ගල් කන්දක් ගිහිල්ලා හැරුවට හරියන්නේ නැණි. වතුර තිබෙන්නා වූ ගහක් කොළක් තිබෙන්නා වූ පොළවේ පස් ගොඩක් හරන්න එපායි. ආන් ඒ වගේ. එතකොට පස් පොළව හරගෙන යටට ගියාට පස්සේනේ ඇති වෙන්නේ මතු වතුර තියෙනවා නම් පතු වෙන්නේ. ඒ වගේ ප්‍රශ්න කරන කොටත් ප්‍රඥාව මතු වෙලා උඩට ගලාගෙන වතුරක් වගේ පැහැදිලා එන්න තියෙනා වූ මාත්‍රිකාවක් උන අහන්න හාරන්න කතා කරනවා. එහෙම නැත්තම් ඒකේ වැඩක් නැහැ නිකන් අර අපි අලවංගුකුයි උදැල්ලකුයි වෙන කූරු අරවම හිලා හැමදාම අර ගලකටම ගහලා කෙටුවට තැලුවට කුඩු කරාට ඒකේ කොහෙද වතුර? අන්න ඒ වගේ ප්‍රශ්න කිරීමේදී ඥානේ ධර්මයේ වැඩෙන්නව එකක් වෙන්න ඕන. වතු විසදේ ක්‍රීතාව කියන එකත් ගැන තියෙන්න ඕනේ මේ හොඳට ඔය මේ කම්මැලි නැතුව නාලා කියලා ඇඳුම් ප්‍රතිපෙරදි හොදාගෙන කියාගෙන ඊට පස්සේ මූණකට හොදාගෙන පිරිසිදු වෙන්න ඕනේ. තමන් අඳින කියන දේවල් අවුවට දාලා වේලලා හොදලා හොඳ සුද්ධ භාවයක් තියෙන්න ඕනේ. ඒකත් ඕකට බලපානවා. හරියට බලපානවා. දැන් බලන්නකො මේ අත හොදන වැඩේ, පය හොදන වැඩේ, මූණ හොදන වැඩේ ආවනේ මේ කොරෝනා හින්දා. ඉතින් කොරෝනා නැති කරන්න පුළුවන් ඥානවන්තව ඔය ටිකක් පිරිසිදුව ඉන්නකොට. වත්තු විසද කිරියතාවේ කියන එකත් ඔය ඥානීය දිනු කරගන්නට හරියට උදව් වෙන උපකාර වෙන. ඊළඟට අර වර්ජනය කිරීම, ඉන්ද්‍රිය ධර්මයන් සම්පාදනය සමකර ගැනීම. ওই ටික මේ ධම්ම විචේ සම්බුද්ධංගේ දිනු කර ගන්නටත්, හැඩගස්සා ගන්නටත් අපිට ගොඩාක් උදව් වෙනවා, උපකාර වෙනවා. අනිත් එක තමයි භාවනාවක් කරනකොට භාවනාවක් කරන්නා වූ කෙනාගේ හැඩ, ඒ පැවැත්ම, ඒ වගේ දේවල් ඇත්තටම දැක්කම ඒකෙන් තේරෙනවා මේ මටත් මේ වගේ වැඩක් කරන්න ඕනේ, මේ වගේ ඉන්න ඕනේ, මේ වගේ මගේ පැවැත්ම හදා ගන්න ඕනේ කියලා නිකන්
මේ හරි උද්‍යෝගයක් හරි හැඟීමක් ඇති වෙනවා ඒක නිසා ඔය කියන ධර්ම අපිට ගොඩාක් වටිනවා කෙනෙක් දැක්කම ඒ දැක කෙනා කරන්නා වූ දේ අපේ ඇඟට බෝ වෙනවා අන්න එහෙමකත් තියෙනවා ඒකයි යෝකේ ඔය ධර්ම පුරුදු කිරීමත් වගේම පුරුදු කරන්නා වූ කෙනා ඇසුරු කරන්නට දකින්න කියලා කියන්නේ ඉතින් ඔය මං කිව්වේ දැන් ධර්මතා කාරණා දෙක ඔය තමයි ඔය ධර්ම වලට ආහාර දැන් මේ සති සම්බොජ්ජංගයේ ධම්මවිචේ සම්බොජ්ජංගයේ වීර්ය සම්බොජ්ජංගයටත් මෙහෙම කියන එකක් වීර්ය සම්බොජ්ජංගයට එනවා මේ මහරණේ අතිබික්කවේ ආරම්භ ධාතු නික්කම ධාතු පරක්කම ධාතු මහරණේ මේ තියෙනවා වීර්ය වැඩිම ආකාර තුනක් ආරම්භ ධාතු ආරම්භක වීර්ය නික්කම ධාතු කරගෙන යන වීර්ය පරක්කම ධාතු සාර්ථකත්වයට පත්වීම වීර්ය ඔය විදිහට පටන් ගන්න ඕනි මම මේ වැඩි කරගෙන යන්න ඕන මම මේ වැඩි සාර්ථකත්වයේ ලබන්න ඕන මම මේ වැඩෙන් කියලා හොඳ අදිෂ්ඨාන ශක්තියක හිත හසුරුවන්න ඕන එතකොට තමයි ඒක මේ අපිට හොඳ ගැට් එකක් උද්‍යෝගයක් ශක්තියක් උත්පාදනය කරලා නිෂ්පාදනය කරලා දෙන්නේ එතකොට තමයි ඉස්සරහට යාගන්න පුළුවන්කම තියෙන්නේ ඒ වුණත් මේ ටිකේ තව ගොඩාක් තියෙනවා කියන්න මේ තව එක කාරණයක් විතරක් මම වීර්ය වැඩෙන්න හේතු වෙන්නා වූ ධර්ම ටිකක් තියෙනවා ඔය ඉස්සර අපේ ස්වාමින් වහන්සේලා දිනු කරපු වීර්ය වැඩෙන හැබැයි ඒක දේශනා අනුසාරයෙන් තමයි වපුරුදු කරලා තිබෙන්නේ බුදුරජාණන් වහන්සේත් මේ දේශනාවල් වීර්ය වැඩෙන දේශනාවල් වරින් වර තැන් තැන් වල කරලා තිබෙනවා ඒවා ටික එකතු කරලා තමයි මේ ටික කියලා තියෙන්නේ ධර්මතා 11ක් තියෙනවා වීර්ය හදා ගන්න වීර්ය වඩා ගන්න වීර්ය මතු කර ගන්න වීර්යට කැම වශයෙන් එකක් තමයි අපි හිතමු වීර්ය නැහැ වීර්ය නැති කෙනෙක් ගිලන් වෙලා බැහැලා හිත කඩා වැටලා ඉන්නවා කියලා එයාට අපායේ තිබෙන්නා වූ ස්වභාවය කිව්වොත් නින්ද යන්නේ අපායේ තියෙන බය කියලා දුන්නොත් නින්ද යන්නේ අපාය භය පච්ච වෙක්කිනතාව අපායේ තියෙන ස්වභාවය දුක්ඛ ස්වභාවය මෙනෙහි කිරීම වීරිය ඇති කරගන්නට ඒකාන්තම උපකාර වෙනවා අනිසත් අනිත් එක තමයි වීරිය වන්තයෝ ලබා ගත්තා වූ සම්පත් තිබෙනවා වීරිය වැඩි වූ කෙනාට ලැබිච්ච මහා විශාල භාග්ය ධර්ම තිබෙනවා ඒක නිසා ආනසංශ පිළිබඳව හිතන්න ඕනේ වීරිය වැඩුවා අනිත් එක තමයි ගමන වීති පච්ච වෙක්කනතා ගමන වීති කියලා කියන්නේ අපේ බුදුරජාණන් වහන්සේගේ වීරිය ගමන් මග පසේ බුදුරජාණන් වහන්සේලාගේ වීරියවන්ත ගමන් මග රහතන් වහන්සේලාගේ වීරියවන්ත ගමන් මග උන්වහන්සේලා වීරිය දරාගෙන කරපු දේවල් පිළිබඳව කතා අනුසාරයෙන් හරි මෙනෙහි කරන්න ඕන උන්වහන්සේලාගේ චරිත කතා කියව මෙනෙහි කරන්න ඕන ආන්න එතකොට අපිට අර නැති වීරිය මතුවෙනවා ඊළඟට තිබෙනවා පිණ්ඩපාත අපචායනතා කියලා කියන්නේ ඒක ස්වාමින් වහන්සේලා වශයෙන් කියලා තියෙන්නේ ඒ කියන්නේ කවුරු හරි සද්ධාවන්ත කෙනෙක් දානයක් ආහාර පාන හැම සද්ධාවෙන් ගෙනලා දුන්නාන් පස්සේ අනේ එයාට පින් සිද්ධ වේවා ඒ වාගේම මේ භෝජනය අනුභව කරලා මම ධර්මයෙන් වැඩෙන්න ඕනේ කියලා ඒකේ සද්ධාවන්තයිට පිනක් අත්පත් කරලා දෙන්න වීර්ය වඩන්න ඕන අනිත් එක තමයි දායජ්ජ මහන්ත පච්චවේකිනතා කියලා කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ ට ලැබිච්ච උන්වහන්සේගේ ශාසනය ලැබිච්ච අපේ මේ වීරිය වැඩිම උරුමයක් අපිට මේක මහා සම්පතක් මේ අපේ මම මහාන වෙලා ඉන්නේ මම අපි ධර්මයේ රකින්නේ ධර්මයේ අහන්නේ මේ සාමාන්‍ය කම්මැලි කෙනෙක්ගේ ධර්මයක් නෙවෙයි මේක වීරිය වඩලා අපේ බෝසත්ව කාලයේදී අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරලා වීරිය වඩලා එහෙම අතු කරගත්ත ධර්මයක් ඒක නිසා ඒ වගේ ධර්මයක් අපිට ලැබිලා තිබෙන්නේ මට මේ ලැබිච්ච දායාදයක් කියලා ඒක මෙනෙහි කරන්න ඕන අනිත් එක තමයි බුදුරජාණන් වහන්සේගේ උත්සාහය ඒ ගුණය මෙනෙහි කරන්න ඕන අනිත් එක අපිට මේ කියන්නේ මේ එකක් තමයි
බෞද්ධ පින්වතුන්ට කියන එක නමක් තියෙනවා ඒ තමයි අපි ශ්‍රී ලාංකිකයෝ කියලා කිව්වට ධර්මයේ තිබෙනවා මේ එකක් ඒකට කියන ශාක්‍ය පුත්ත කියලා ශාක්‍ය මුනි බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගයේ ගමන් කරන පුත්‍රයෝ දියණිවරු ඒකට කියන ශාක්‍ය පුත් ශාක්‍ය පුත්‍රයෝ කියලා ඒක නිසා බුදුරජාණන් වහන්සේගේ ඒ ආපු ආර්ය වංශ ජාතියේ ශාක්‍ය වංශයේ අපි හිතන්ට ඕන ඒකට කියන ජාතිය පිළිබඳ මෙනෙහි කරනවා කියලා අපි මේ වගේ පස්සට ගිය ජාතියක් නෙවෙයි මේ ජීවිතේ කැප කරලා අපි ගුණ වඩපු ජාතියක પરම්පරාවක අය කියලා හිතන්ට ඕන ඉතින් සමහර වෙලාවට මෙහෙමනේ ඔක බලන්න ඒ වීර්ය වැඩින්නේ ඔහොමනේ දැන් අපි සමහරට මෙහෙම හිතන අපි ඇවිල්ලා විසා කියනලා කියන මිනිස්සු මේ අපි ඇවිල්ලා මියුසියස් කට්ටිය කියන අපි දේවි බාලිකා කියන අපි ඇවිල්ලා මහා මායා කට්ටිය කියන අපි රාහුලේ කියන ඊළඟට ධර්මාශෝකේ කියනවා ඊළඟට ආනන්ද නාලන්ද කියලා කියන ඔහොම කියව ගන්න පුළුවන් නම් මේක කිය ගන්න බැරි වුණා. ඉතින් ඒගොල්ලෝ එහෙම හිත හිතත් ඉතින් මේ එක එක හිතින් මානසික සතුටක් වින්දින එක මේ දැන් මේ වීර්ය වැඩෙන එකට අනිවාර්යයෙන්ම අපිට අයිතියක් තියෙන්නේ නැහැ. මේක බොරුවකුත් නෙමෙයි. මේක බුදුරජාණන් වහන්සේ වීර්ය වඩලා ගත්ත හැඟීමක්. ඒක නිසා මේව ප්‍රතිවේක්ෂා කිරීම හරියට වටිනවා. අනිත් එක සබ්‍රහ්මචාරී මහන්ත පච්චවෙක් නිසා අපේ පරම්පරාවේ ගුරු ස්වාමීන් වහන්සේලා ධර්මයේ රැක්කා දිනු කරා භාවනා වැඩුවා හොඳට ධර්මයේ දිනු කරලා ආපු පරම්පරාවකයි ඒක නිසා මම මේ ධර්මයේ දිනු කරන්න උන් කුසීත පුද්ගල පරිවර්ජනතා කම්මැලි අය හැම වෙලෙම ලෙඩයි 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 කටිනවා පිටක කිනවා එලා කකුල් කිනවා යාගන්ට බෑ කියලා නහයෙන් අඬා ඉන්න කොටස් ඉන්නවනේ ඒ වගේ අය පුළුවන් තරම් අයින් කරන්න වාසනීයපත් තියෙනවා නම් බෙහෙත්යක් කරන් දුන්නට කමන්නේ සමහර අය ඉන්නවා හරිම කුසීතයි බෑ කියන එක තමයි කියන්නේ ඒක මේ ජීවිතයේ නිකන් මේ උප්පත්තියෙම බෑ කියාගෙන ආපු කොටස් එක ඒ වගේ අය අයින් කරන්න ආරද්ධ විරිය පුජ්‍යල සේවනතා අනිත් හොඳට වීර්ය වඩන්නා අය ආශ්‍රය නිස්රේ කරන්න ඕනේ තදදි මුත්තතා ඒ වීර්යයට කැපවෙච්ච හිතක් තියෙන්න ඕන මම අද දවසේ මෙන්න මේ කාරණා ධර්ම තුන සම්බන්ධයෙන් විතර කියන්නේ මේ ඒ කියන්නේ තියෙනවා බොජ්ජංග ධර්ම හතක් ඒ බොජ්ජංග ධර්ම හතට ආවේනික අපි ඔය භාවනා වැඩසටහන් වලදී එහෙම පුරුදු පුහුණු කළ යුතු ඒවට ආහාර උපකාර වෙච්ච වඩාගෙන පවත්වාගෙන යන්න අපි කරන්න ඕනේ මොකද්ද අන්න ඒව තියෙනවා ඒකෙන් සති සම්බොජ්ජංගේ ධම්මවිචය වීර්ය සම්බොජ්ජංගේ විතරයි මම මේ වෙලාවදී මේ පින්වතුන්ට කිව්වේ තව ප්‍රායෝගික කරුණුත් එක්ක මින් ඉදිරියට අවස්ථාවකදී මම මතු කරලා දෙන්නම් අපි ගොඩාක් ඔය පටිච්ච සමුපාදය ගැන කතා කළා ඒ වගේ ධර්ම දේශනා ගොඩාක් ඔය ඉන්ටර්නෙට් එකේ දාලා තියෙනවා වෙබ්සයිට් එකේ ඒවත් මේ පින්වතුන්ට අහන්න පුළුවන් ඒ වගේම තමයි එක බණක් අහනකොට මේ මේකත් කියන්න ඕනේ මන්ට මේ අපේ පින්වත් බණ අහන මම සමහර අය දැකලත් නැහැ. නමුත් මම මේ ඔය ඊමේල්ුත් එවනවා. සමහර අය මට මැසේජුත් එවනවා මේ මෙහෙම අහනවායි සමහර අය නම් එක්කෙනා දෙන්න කතා කරනවා. ඉතින් මේ ධර්මය අහන අය සමහර අය එක ධර්ම දේශනාවක් ගොඩක් අහනවලු. ඒවා ලියාව ගන්නවා. ලියා කොලේ සටහන් කර ගන්නවා. කාරණේ වැටහෙනකල් සටහන් කරගෙන ওই විදිහට ලියා ගන්නවා කියලා. ඒක තමයි එතන තියෙන වීරියයි ධම්මවිචයයි කියන එක දෙකම තියෙනවා. අනිත් ඒවා තියෙන සතුටුකුත් ඇති. එතකොට එහෙම වැඩෙනකොට අර පරිපුච්ච ස්වභාවය තිබෙනවා. ලියාගන්නේ ඇයි දැන ගැනීමට, තහවුරු කර ගැනීමට. ඇයි මට කතා කරන්නේ? එතකොටත් දැන ගැනීමට, තහවුරු කර ගැනීමට, පැහැදිලි කර ගැනීමට. ඊමේල් එකක් කියවන්නේ ඒත් ඒ විදිහටයි. ඒක නිසා මේ ප්‍රායෝගිකව අපිට ඒ ධර්මකාරණය වඩා ගන්නට, හිතේ හසුරුවා ගන්නට, දියුණු කර ගන්නට උපකාරක දේවල් අපේ ජීවිතේම අපේ දිනදා දකිනම ඒව වැඩි කර ගත යුතු දෙයක්. මේ කාලේ ඉතින් කොරෝනා වෛරසෙ තියෙන නිසා බණත් අහන්න ඕනේ, හැබැයි පරිස්සම් වෙන්න ඕනේ.
ඒ වගේම ඒ කොරෝනා වෛරසෙන් තමන්ගින් කෙනෙකුට යන්නේ නැතුව රැකගන්නත් වෙනත් කෙනෙකුගින් තමන්ට බෝ වෙන්නේ නැතුව සිහියෙන් යුක්තව කටයුතු කරගන්නත් ඒක නිසා මම මේ වෙලාවේදී බොජ්ජංග ධර්ම හත වඩන හේතු කාරණා කියා දීමේ එක අවස්ථාවක් තමයි මම ඉදිරිපත් කරේ සෑම දිනාටම මේ ධර්ම මාර්ගයේ ඔය මේ බොජ්ජංග ධර්ම වඩාගෙන හිත පිරිසුදු කරගෙන අපේ බුදුරජාණන් වහන්සේට නමස්කාර කර කර මේ ධර්මයේ අහලා හිතලා වෙනෙහි කරලා සංසාර දුකින් මිදලා නිවනින්ම සැනසෙන්න ලැබේවා කියලා බොහෝම කරුණාවෙන් මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා සෑම දිනාටම තෙරුවන් සරණයි සාදසත් තෙරුවන් සරණයි දැයි අපි කල්යාණ මිත්‍ර මිත්‍රයනි අවස්ථාව තියෙනවා මම හිතන්නේ ගබ්‍රන් ස්වාමීන් වහන්සේ දෙවි සාකච්ඡාවක් පවත්වන්න ඉතින් ප්‍රශ්න තියෙනවා නම් අදහස් තියෙනවා නම් ඉදිරිපත් කරන්න තෙරුවන් සරණයි ප්‍රශ්න එකක් දෙකක් විතර පුළුවන් මේ වෙලාවේ ඉතිරි අනිත් ඒවා සම්පූර්ණ නැති නිසා ඉස්සරහට ගමු එකක් විතර අහන්න පුළුවන් विमुक्ति परिपाचनीय धर्म के अपे इंद्रिय धर्म इंद्रिय धर्म वडागंड කොහොමද කියලා එතෙන්දී අපිට කියලා දුන්නේ ඒ මේ දැන් ස්වාමීන් වහන්සේ මෙතෙන්දී බොජ්ජංග ධර්ම වඩා ගන්න එකේදී කියපු දේවල් ගොඩක් එතෙන්දිත් සඳහන් වුණා කියලා මට හිතුණා මේ ඒ එතකොට ස්වාමීන් වහන්සේ ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම බොජ්ජංග ධර්ම ඒ හැමදේම වඩන්න අපි ගොඩක් වෙලාට පාවිච්චි කරන එකම වගේ උපක්‍රමද ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි බෝධුරට එකම උපක්‍රම ධර්ම තමයි භාවිතා කරන්නේ ඒක එක් ධර්ම වල මූලික ධර්මයේ එකයි මූලික ධර්මයේ එක වුණාට ක්‍රියාකාරීත්වය වෙනස් ඒක නිසා තමයි ඔය ඉන්ද්‍රිය ධර්ම බොජ්ජංග ධර්ම හැටියට වෙනස් වෙන්නේ පොඩි උදාහරණයක් කියන්නම් සමාන ධර්ම වින්දේ මේ කියන්නේ විමුක්ති පරිපාචනීය ධර්ම හැටියට ඔය සද්ධාදි ධර්ම කියලා තියෙනවා. ඒව වඩන්න ඕනේ. එතනදී ගන්නේ සතිය වීරිය සද්ධාව තියෙනවා. සිහිය තියෙනවා. වීරිය ධර්මයේ තියෙනවා. සමාධි ඒකග්ගතා ධර්මයේ තියෙනවා. ප්‍රඥාව තියෙනවා. ඒකේ චෛතසික ධර්ම හැටියට අනිත් ඒවාට සමාන වෙන ඒවා අතර තියෙන්නේ හතරයි. සද්ධාව තියෙනවා. ඉන්ද්‍රිය කාණ්ඩේ හැබැයි බොජ්ජංග කාණ්ඩයට යනකොට ධම්ම විච බොජ්ජංග කාණ්ඩය යනකොට සති සම්බොජ්ජංගේ තියෙන සිහියමයි ඊළඟට වීරිය සම්බොජ්ජංගේ තියෙන විරිය චෛතසිකමයි ඊළඟට සමාධි සම්බොජ්ජංගේ තියෙන ඒ සමාධි ඉන්ද්‍රිය තියෙන සමාධි බොජ්ජංගයයි ඊළඟට ප්‍රඥාව තියෙන ප්‍රඥා ධම්ම විචයයි වගේ උනාට एक तीन क्रियाकारी स्वभाव दिगा एक एक एकता इंद्रिय किया एकता बुज्जांग किया मे समान धर्म तमाय एक धर्म कांड वाड़न को धर्म कांड इंद्रिय वसेन क्रियात्मक බොජ්ජංග වශයෙන් ක්‍රියාත්මක වෙනවා සමහරට ඔක මාර්ග වශයෙන් ක්‍රියාත්මක වෙනවා දැන් අපි මේ කතා කරන්නේ බොජ්ජංග මාත්‍රිකාව යටතේ ඒකේ සමානකමක් තියෙනවා තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ එහෙනම් අපි අද දවසේදී වැඩසටහන නිමා කරමු එහෙනම් අද දවසේදීත් අප කෙරෙහි වූ මහත් අනුකම්පාවෙන් අපට මේ ධම්සභාවන පිටවැඩම කළ ඒ උතුම් බොජ්ජංග ධර්මයන් කීපයක් පිළිබඳව අප ධර්ම දේශනා පැවැත්වූ අපගේ කල්යාණ මිත්‍ර පූජ්‍යපාද ජිනාලංකාර ස්වාමීන් වහන්සේට වහන්සේ ප්‍රාර්ථනා කරන ආකාරයටම ප්‍රාර්ථනා කරන බෝධියකින් චතුරාර්ය ධර්ම පූර්ණ වශයෙන්ම අවබෝධ කර ගැනීමට
මේ ධර්ම දාන මේ කුසලයට අපගේ ධර්ම ශ්‍රවණ මේ කුසලයට හේතුවක් වේවායි ප්‍රාර්ථනා කරන සයන් වංශ ඔබ වහන්සේට වෙන්න අද දවසේ සාකච්ඡා නිමා කිරීම සඳහා හොඳයි පිංගුතුනි සෑම දිනකටම සැනසෙල්ලක් වේවා යහපතක් වේවා තෙරුවන් සරණ ඉතින් අදත් අපි මේ කොරෝනා වෛරසයෙන් පීඩා විඳින කාල සමයක් ඉතින් මේ හැම එකේනම දැන් වික්ටෝරියා ප්‍රාන්තයේ ඉතින් එක තැන්වල ඉන්නවා පිරිසක් බ්‍රිස්බන් පැත්තේත් ඉතින් යන් යන් මට්ටමකට තියෙනවා වෙනත් රටවල් තේමයි ඉතින් මේ නව ශ්‍රීලන්තයේත් යම් කිසි සැකසගත ස්වභාවයක් මතුවලා තිබෙනවා මේ කාලය තුළ අපි මේ සියලු දෙනාම එකතු වෙලා එකින් ආධ්‍යාත්මීය ගුණනගා ගන්නට ධර්මයෙන් ගුණනගා ගන්නට අපි මහන්සි ගන්නවා කියන කාරණේ ඉදිරිපත් කරගෙන පින්වත් ලලිත් දලුවත් මහත්මයා ඊළඟට ජයන්ත රත්නායක මහත්මයා ආදී පින්වත් එකතු වෙලා මේ දහම් වැඩසටහන දිගට පවත්වාගෙන යනවා ඒකේ තවත් අවස්ථාවක් මේ ඒක නිසා අද අපි මේ ධර්මයේ කතා කරා දේශනාවක් වශයෙන් ඒ වගේම හිතීමට අවශ්‍ය මූලික කරුණ ටික ඉදිරිපත් කිරීම වශයෙන් ඉතින් මේ මේ තුලින් උපදවාගත සියලු කුසල් බලයෙන් සියලු පින් බලයෙන් අපේ පින්වත් හැම දෙනාටම සැනසෙල්ලක් යහපතක් වේවා අකුසල් සිතුවිලි මහල පහල කරගන්න නැතුව කුසල් සිතුවිලි අවදි කරගෙන නිරන්තරයෙන් මේ කාලේ ජීවිත ගත කරන්න ලැබේවා ජීවිතය වල තිබෙන අනිත්‍ය ස්වභාවය දුක්ඛ ස්වභාවය අනාත්ම ස්වභාවය තේරුම් අරගෙන ලෝකයට සම්බන්ධ නාම රූප ධර්මයන්ට කෙලසුන්ගෙන් වහල් විලා කෙලසුන්ගෙන් බැඳී යන්නේ නැතුව ඒවා නික්ලේශී ප්‍රඥාවන්ත හිතින් අතහැර ධම්මෙන් හිත පවත්වා ගන්නට මේ ධර්මයේ මහෝපකාරී වේවා මේ ධර්ම මණ්ඩපයේ සත් සංඝ සංවිධානය කරගෙන ධර්මයේ කතා කරන්නට අහන්ට ඉදිරිපත් වෙච්ච මේ පින්වත්තුන් සෑම දෙනාට වගේම පින්වත් ලලිත් දළුවත් මහත්මයාටත් අපේ සම්බන්ධීකරණ කටයුතු කරන්න රත්න ජයන්ත මහත්මයාට සෑම දිනාටම ප්‍රඥා ඇසූ පින්වත් මහත්මයාට නිදුක් නිරෝගී භාවයේ සැලසේවා ගුණීන් ධර්මයෙන් ජීවිත ආලෝකමත් වේවා බබලේවා සුවසේම පාරමී පුරාගෙන කෙලවර සෑම දිනාටම උතුම් අමා මහ නිර්වාණ ධාතුවෙන් සැනසෙන්න ලැබේවා නිර්වාණ අවබෝධයේ පිණිස මේ කුසල් මේ පින් හේතු වාසනා වේවා කියලා මෛත්‍රියෙන් පින් දෙමින් ප්‍රාර්ථනා කරනවා සෑම දිනාටම තෙරුවන් සරණයි සාදු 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 සා